ඉතින් ඔයගලන් දැනටමත් දන්නවා ඇති අද මම කතා කරන්නේ මොකක් ගැනද කියලා. මම අද කතා කරන්නේ මගේ මැෂින් එක ගැන. මගේ Bobjet Highspeed මැෂින් එක ගැන තමයි මම කතා කරන්නේ. මම මැෂින් එක අරගෙන අදට මාස 6ක් වෙනවා. මොකද මම පේමන්ට් ප්ලෑන් එකට ගත්තේ ක්‍රෙඩිට් කාඩ් වලට. එතකොට මම මැෂින් එක ගත්තේ මට මතක විදිහට රුපියල් 57000ක් වගේ තමයි උනේ. දැන් නම් මිල ගණන් ඊට වඩා ගොඩක් වැඩි වෙලා ඇති. ඉතින් මට දැන් හිතෙනවා මම එක මැෂින් එකක් ගත්ත වෙලේ මැෂින් දෙකක් ගත්තා නම් දැන් කොච්චර හොඳයිද කියලා. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ මැෂින් එකක් ගන්න හිත ඉන්නවා නම් හිත ඉන්න නැතුව දැන්ම ගන්න. මොකද ඉස්සරහට අපිට මොන වගේ සිටුේෂන් එකකට මුහුණ දෙන්න වෙයිද කියලා අපි දන්නේ නැහැ. ඉතින් මැෂින් එක ගැන ගොඩාක් දේවල් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න තියෙනවා. අපි වීඩියෝ එක බලමු. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහනවා ගෙදර ඉඳලා බිස්නස් එකක් කරන්නේ ගන්න හොඳ මොන වගේ මැෂින් එකක්ද කියලා. ඉතින් අද ගොඩක් දෙනෙක්ගේ ඒ ප්‍රශ්නට විසඳුම් ලැබෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයා ගෙදර ඉඳලා මහාන කෙනෙක් නම් ඇත්තටම ඔයා ගන්න ඕනේ high speed මැෂින් එකක් බිස්නස් එකක් විදිහට ඔයා මහනවා නම් සහ චුට්ටක් ඝනකම ඩෙනිම්ස් මොනවා හරි බෑග් මහනවා නම් ඒ වගේ දේවල් වලට මේ මැෂින් එකක් තමයි ගන්න ඕනේ. නමුත් ලෙදර් වගේ මහනවා නම් අපි ගන්න ඕනේ වෙනම මැෂින්ස් තියෙනවා. නමුත් සාමාන්‍යයෙන් ඩෙනිම් වලින් රෙක්සින් වලින් වගේ මහනවා නම් high speed මැෂින් එකකට තමයි යන්න ඕනේ. ඒත් එක්කම මේ විදිහට ඩොමෙස්ටික් මැෂින් එකක් ඔයා පාවිච්චි කරන්න ඕනේ. ඔයා ගෙදර සාමාන්‍ය වගේ ඉරිච්ච ඇඳුම් මහ ගන්නවා නම් සාමාන්‍යයෙන් වාටියක් මූට්ටු කරනවා නම් පොඩි බබාලගේ ඇඳුම් මහනවා නම් එදිනෙදා කටයුතු වලට පාවිච්චි කරනවා නම් ඔයා ඩොමෙස්ටික් මැෂින් එකක් ගන්න එක තමයි වඩාත්ම වැදගත් වෙන්නේ. ඉතින් මම ඩොමෙස්ටික් මැෂින් එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගලන්ට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඔයගලන්ට link එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි high speed මැෂින් එක එහෙම නැත්නම් Bobjet මැෂින් එක ගැන කතා කරොත් මෙන්න මේ විදිහට LED බල්බ් එකක ඔයගලන්ට බල්බ් එකක් මැෂින් එකත් එක්කම එනවා. ඔයගලන්ට වෙනමම බල්බ් එකක් මැෂින් එකට ගෙනල්ලා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ නැහැ. වෙන මේ මැෂින් එකටම බල්බ් එකක් එන නිසා ඔයගලන්ට කරවලේ මහන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මේ මැෂින් එකේ තියෙන තවත් විශේෂ දෙයක් තමයි ඔයගලන් මහද්දී ස්විච් එක ඉස්සරහට ගන්න ඕන වුණාම සයිඩ් එකෙන් කරකව ගන්න ඕනේ නැහැ. මේ බටන් එක ප්‍රෙස් කරාම ඉස්සරහට එනවා. මේ විදිහට ඔයගලන්ට ටැග් කරන එක කරගන්න පුළුවන්. ඉතින් ඒක හැම මැෂින් එකකම තියෙනවා ඔයගලන් දන්නවනේ. ඉතින් ඒ වගේම මේ මැෂින් එකේ තියෙන තවත් විශේෂත්වය තමයි මේකේ සර්වර් මෝටර් එකක් තියෙන්නේ. ඔයා දැකලා ඇති වෙන මැෂින් වල යට ලොකු මෝටර් එකක් තියෙනවා. නමුත් මේ මැෂින් එකේ එහෙම මෝටර් එකක් නැහැ. මේක සර්වෝ මෝටර් 180ක් විදුලිය ඉතිරි කරනවා මේ මැෂින් එක හරහා. ඉතින් මේ මැෂින් එකේ ලොකුම විශේෂත්වය තමයි මේ මැෂින් එක ස්විච් ඔන් කරලා තිබ්බත් විදුලිය ගොඩක් වැය වෙන්නේ නැහැ. ක්ලච් මෝටර් මැෂින් වල වගේ අපි මහද්දි විතරයි විදුලිය වැය වෙන්නේ. අනෙක් විශේෂම දේ තමයි අපිට ඕන රෑක මහන්න පුළුවන් ලොකු සද්දයක් එන්නේ නැහැ. ක්ලච් මෝටර් මැෂින් වල ලොකු සද්දයක් එනවනේ. ඒත් මේකේ සද්දයක් එන්නේ නැහැ. කිසිම සද්දයක් නැතුව අනෙක් අය ඩිස්ටර්බ් නැතුව මහන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට පේනවා ඇති මම පෙන්නවා PS කියලා තියෙන තැන යටින් ඔයගලන්ට මැෂින් එක ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඔයාට ඕන විදිහට ස්පීඩ් එක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයා මැෂින් එක පාවිච්චි කරාදී හරි වෙලාවට ඔයිල් මාරු කරලා මැෂින් එකේ නඩත්තුව ගැන හැමතිස්සෙම සැලකිලිමත් වෙන්න ඕනේ. එතකොට ඔයාට අවුරුදු ගාණනාවක් කිසිම ප්‍රශ්නයක් නැතුව මැෂින් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා මෙච්චර කාලයක් ඔයගලන් high speed මැෂින් ගැන දැනගෙන හිටියේ නැති දේවලුත් අද දැනගත්තා කියලා. ඉතින් ගොඩක් අය මේ මැෂින් එකට ජුකි මැෂින් එක එහෙම කියලා කතා කරනවා. ඉතින් ඒක වැරදි. ජුකි කියන්නේ බ්‍රෑන්ඩ් එකක්. අපි එක එක බ්‍රෑන්ඩ් වල නම් වලින් මැෂින් එකකට කවදාවත් කතා කරන්න එපා. මේ මැෂින් එකට අපි කියන්නේ high speed සවින් මැෂින් කියලා. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් ඒ වගේම ඔයාට හිතුණත් මේ මැෂින් එක මිලදී ගන්න ඕනේ කියලා මොනවා හරි ඩීටේල්ස් දැනගන්න අවශ්‍ය ෆෝන් නම්බර්ස් ඒ වගේම Facebook එකේ link එක ඒ හැම එකක්ම මම description box එකේ ඒ වගේ පළවෙනි comment එකට දාලා pin කරලා තියන්න. ඔයාට පුළුවන් වැඩි විස්තර දැනගන්න. මටත් වඩා වැඩිදුර විස්තර දැනගන්න. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ Bobjet brand එක ගැන කතා කරත් මොනවා හරි මැෂින් එකේ repair එකක් හරි මොනවා හරි issue එකක් ආවොත් ඒගොල්ලන් ගෙදරටම ඇවිල්ලා හදලා දෙනවා. ඒ වගේම
ගෙදරට එන්න ඒ අවස්ථාවේ බැරි වුණොත් අපිට වීඩියෝ කෝල් එකක් හරි අරගෙන අපිට ඒක හදා ගන්න කියලා දෙනවා. එහෙමත් බැරි වුණොත් ගෙදරට ඇවිල්ලා ඒක අනිවාර්යයෙන්ම කරලා දෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ ආෆ්ටර් සේල් සර්විස් එක ගොඩක් හොඳයි. මොකද ඒකත් අනිවාර්යෙන් කියන්න ඕනේ මැෂින් එකක් ගද්දි ගොඩක් අය බය වෙනවනේ මේ මැෂින් එකට මොනවා හරි පස්සේ වුණොත් මොකද කරන්නේ හදා ගන්න පුළුවන්ද එහෙම කියලා. ඉතින් ඒ ගැන ගැටලුවක් තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි. අලුත් දවසක තවත් වීඩියෝ එකකින් හමු වෙමු.